නැෂනල් ටීම් එකට තේරුණා කියලා දැනගත්ත වෙලාවෙත් මං ඒක හින්දා හිතුවේ නෑ මේ හයියෙන් දාන කෙනෙක් කියලා. ක්‍රීඩකෙක් වශයෙන් අන්ෆර්ගෙටබල් දෙයක් මොනවා හරි ඔබට ලැබිලා තියෙනවද? අන්ඩර් 19 World Cup එකේ මං හිතන්නේ මං රන් අවුට් වුණා. ඒක ඔයාලට මතකද දන්නේ නෑ. මං හිතනවා ඒ කියන්නේ මට ලකුණු 10,000 ලබා ගන්න තිබ්බ කියලා. ප්‍රියතම නිළිය. ලාරා වගේ සනත් අයියා සංගක්කාර සුමල්ක ගැහුවා මෙහෙම ගහප්පාට බෝලේ ගියා මෙහෙම අනිත් පැත්තට. මං හිතන්නේ අපේ ගෝල්ඩන් ඊරා එක නේ. මං හිතන්නේ හිතා ගන්න බැරි දෙයක්. විශේෂයෙන් ඒක විශ්වාස කරන එකකුත් නෑ ඒ වගේ දෙයක් වුණා කියලා. මම ඒක කියන්න ඕනේ. සමහරලාට දැන් කට්ටිය කියනවා ඔයගොල්ලෝ ගියාට තේරෙන්නේ නෑ කොළඹ කට්ටිය තමයි ඔයගොල්ලන්ට සිලෙක්ට් කරන්නේ. ෆේවරිට් බැට්ස්මන්ලා පස් දෙනා ලෝකේ. මං ගොඩක් දීපිකාට ආසයි. ඉතින් අපි එයාව ඒ කාලේ දැක්කම හිනා යනවා. නැන්දලා ගෙදර ෆෝන් නම්බර් එක තමයි මං දීලා තිබ්බේ. කොහොම හරි මං හිතන්නේ මේ අවස්ථාව හම්බුණා මට 2003 දී. ඩිරෙක්ට් නම් එහෙම කතා කරලා නෑ. හැබැයි වෙනකොට ගෙදරට එහෙම ඒ වගේ ප්‍රොපෝසල් ඇවිල්ලා තියෙනවා. Chat with Champions.